ජේසුස් වහන්සේගේ නාමයෙන් ඉතාමත් ආදරයෙන් හැමෝම පිළිගන්නවා. අද දවසේ අපි බලන්නට යනවා පාස්කු මංගල්‍ය ගැන. අ, යුදෙවරුන්ට නැත්නම් මේ යුදෙවරුන්ගේ මංගල්‍යයන් 9ක් තියෙනවා. ඒ 9න් දෙවියන් වහන්සේ යුදෙවරුන්ට පවත්වන්න කියලා කියපු මංගල්‍යයන් 7යි. ඔය 7න් එකක් තමයි මේ පාස්කු මංගල්‍ය කියලා කියන්නේ. මේ මංගල්‍යයන් දීලා තියෙන යුදෙවරුන්ට නිසා අපි ඒක ඒගොල්ලන්ගේ දෘෂ්ටි කෝණයෙන් නැත්නම් යුදෙවරුන්ගේ දෘෂ්ටි කෝණයෙන් අපි බලමු. මේ මංගල්‍යයන් පටන් ගත්තේ නික්මයාම 12. හැබැයි දෙවියන් වහන්සේ මෝසෙස්ට මේ මංගල්‍යයන් පවත්වන්න ඕනේ කියලා ලස්සනට කියලා දුන්නු පරිච්ඡේදය තමයි ලෙවි කතාවේ 23 වෙනි පරිච්ඡේදය. ඒක නිසා අද අපි බලන්න යන්නේ ඔය ලෙවි කතාවේ 23 වෙනි පරිච්ඡේදයේ කොහොමද මේ පාස්කු මංගල්‍ය පවත්වන්නේ කියලා දෙවියන් වහන්සේ කියලා තියෙන්නේ කියලා. හොඳයි මම කියවන්නම් ලෙවි කතාවේ 23 වෙනි පරිච්ඡේදයේ 5 වෙනි පදය. ඒකේ කියනවා පළවෙනි මාස දස 4 වෙනි දින සවස ස්වාමින් වහන්සේගේ පාස්කුව වේ. මගේ දරුවනේ පාස්කුව කියන එකට හේබ්‍රෙව් භාෂාවෙන් කියන්නේ පෙෂාක් කියලා. පෙෂාක් පාස්කුව කියලා කියන්නේ හේබ්‍රෙව් භාෂාවෙන් පෙෂාක්. ඔය පළවෙනි මාසය කියලා කියන්නේ ඒගොල්ලන්ගේ නැත්තම් මේ යුදෙවරුන්ගේ අවිව් කියන මාසය. ඒකට නිසාන් මාසය කියලාත් කියනවා. අපේ කැලෙන්ඩරේ ඕක ඇවිල්ලා මේ අප්‍රේල් මාසේ. එතකොට අප්‍රේල් මාසයේ තමයි යුදෙවරුන්ගේ පළවෙනි මාසය. යුදෙවරුන්ගේ කැලෙන්ඩරේ මගේ දරුවනේ තියෙන හඳ ආශ්‍රිතව. ඒගොල්ලන්ගේ කැලෙන්ඩරේ අවුරුද්දකට දවස් 360යි. ඒ කියන්නේ මාසයකට දවස් 30යි. 14 වෙනිදා කියලා කියන්නේ අර අපි ලංකාවේ අපි ගත්තොත් පෝය කියලා කියන්නේ සම්පූර්ණයෙන්ම හඳ පේන දවස. ඒ සම්පූර්ණයෙන්ම හඳ පේන දවස තමයි ඔය අවිය මාසයේ 14 වෙනිදා කියලා කියන්නේ. එතකොට එදා තමයි මේ ස්වාමීන් වහන්සේගේ පෙෂාක් නැත්නම් පාස්කුව සමරන්න ඕනේ කියලා මෝසෙස්ට දෙවියන් වහන්සේ කියන්නේ. මොකක්ද ඒ කතන්දරය? මතකද ඊශ්‍රායෙල් වරු මිස්ර දේශයේ මේ වහල්ලන් හැටියට ඉන්නකොට ඒ අයව රටෙන් නිදහස් කරලා දෙන්න කියලා දෙවියන් වහන්සේ මෝසෙස් තුලින් පාරාවට අවවාද කරනවා නේ. ඔයගොල්ලෝ දන්නවා ඒ කතාව. හැබැයි අහුවේ නැහැ. ඊට පස්සේ දෙවියන් වහන්සේ මොකද කරන්නේ? මේ වසංගත 10ක් එවනවා. පළවෙනි වසංගතේ මොනවාද? වතුර ලේවීම. 10 වෙනි වසංගතේ මොනවාද? මිස්රයේ කුළුඳුලන් මිය යෑම. එතකොට මේ මිස්රයේ මනුෂ්‍යයන්ගේ විතරක් නෙමෙයි සත්තු ජීවීන්ගේත් මේ කුළුඳුල් පිරිමි සතා නැත්නම් කුළුඳුල් පිරිමි පුතා මැරුණා. ඒක තමයි අර 10 වෙනි වසංගතයේ දෙවියන් වහන්සේ එවපු. දෙවියන් වහන්සේ මෝසෙස්ට කියනවා දැන් මම යවන ඔය කුළුඳුලන්ව මරණයේ දූතයව ඒ මරණයේ දූතයා මධ්‍යම රාත්‍රියේ එන්න යනවා. ඔයගොල්ලෝ නැත්නම් ඊශ්‍රායෙල් වරු මොකද්ද කරන්න ඕනේ? ඕගොල්ලෝ හොඳ එළු බැටළු පැටියෙක්ව අරගන්න ඕනේ. ඒ බැටළු පැටියව මැරලා ඒ ලේ ඕගොල්ලන්ගේ ගෙදර උළු අහුවේ ආලේප කරන්න ඕනේ. එතකොට ඒ මරණයේ දූතයා ඊශ්‍රායෙල් වරුන්ගේ ගෙවල් නැත්නම් ඕගොල්ලන්ගේ ගෙවල් පසු කර යනකොට ඒ උළු අහුවල තිබෙන ලේ දැක්කහම ඒ මරණයේ දූතයා ඒ ගෙදරට මරණය පමුණවන්නේ නැහැ. එතකොට පෙෂාක් කියලා හේබ්‍රෙව් භාෂාවෙන් කියන්නේ මගේ දරුවනේ මොකක්ද දන්නවද? පසු කරගෙන යෑම. එතකොට ඒ ලේ ආවරණය කරලා තිබෙන උළුවහු වල තිබෙන ගෙවල් පහු කරගෙන ගියා ඒ මරණයේ දූතයා. ඒක සිදු වුණා. මොනවද කළේ? මේ මිනිස්සු මේ ඊශ්‍රායෙල් ජනතාව ඒ විදිහටම කීකරු වෙලා බැටළු පැටියෙක් මරලා ඒ ලේ ආලේප කරා ඒගොල්ලන්ගේ උළුවහු වල. එතකොට ආලේප කරලා ඒගොල්ලා ඒකේ ඇතුළට වෙලා හිටියා. මේ මරණයේ දූතයා
ඒ ගෙවල් පහු කරගෙන ගිහිල්ලා මිසරයේ කුළුඳුලන්ව මරපු නිසා මොකද උනේ පාරාවටම මේ ඊශ්‍රායෙල් මිනිස්සුන් එපා වෙලා පාරාව ඉඩ දෙනවා මේ ඊශ්‍රායෙල් මිනිසුන්ට යන්න කියලා ඒගොල්ලන්ට ඉඩ හරිනවා. එහෙම තමයි මේ ඊශ්‍රායෙල් වරුන් ඔවුන්ගේ වහල්කමේ නැමැති මිස්ර දේශයෙන් පිටත්ව එළියට ආවේ. එතකොට මේ කතන්දරය ඔයගොල්ලෝ දන්නවා මේක ඔයගොල්ලෝ අහලා තියෙනවා. එතකොට එදා ඉඳන් මේ දෙවියන් වහන්සේ කිව්වා ඊළඟ අවුරුද්දේ දැන් ඕගොල්ලෝ මේ අද පිටත්ව යනවනේ. එතකොට මේ මාසය තමයි ඕගොල්ලන්ට පළවෙනි මාසය. ඒ වෙනකන් මේ මගේ දරුවනේ ඒගොල්ලන්ට කැලෙන්ඩරයක් කියලා දෙයක් තිබුණේ නැහැ. ඒගොල්ලෝ කැලෙන්ඩරේ කියලා පාවිච්චි කරේ මේ මිස්ර වරුන්ගේ කැලෙන්ඩරේ. ඒ අනුව තමයි ඒගොල්ලෝ ඔක්කොම වැඩ කරේ. දැන් දෙවියන් වහන්සේ මොනවද කියන්නේ? දෙවියන් වහන්සේ කියනවා ඕගොල්ලන්ටම මම වෙනම කැලෙන්ඩරයක් දෙන්නම්. දින දර්ශනයක් දෙන්නම්. මේක තමයි මේ අද පිටත් වෙන දවස මේ මාසෙ තමයි ඕගොල්ලන්ගේ පළවෙනි මාසය. ලබන අවුරුද්දේ ඉඳන් ඕගොල්ලෝ හැමෝම මේ පෙසාක් දවසේ ඒ කියන්නේ මේ අවිව මාසේ 14 වෙනිදා රෑ මේ පෙසාක් එක සමරන්න ඕනේ. කොහොමද ඕගොල්ලෝ සමරන්න ඕනේ? බැටළු පැටියෙක් මරලා ඒ මස් අරගෙන උයලා කාලා ඒකත් එක්ක මුහුන් නුමුසු රොටි ඔයගොල්ලෝ අනුභව කරන්න ඕනේ. එහෙම තමයි ඔයගොල්ලෝ මේ පෙසාක් නැත්නම් මේ පාස්කු සමරන්න ඕනේ කියලා දෙවියන් වහන්සේ කිව්වා. එතකොට ඕක අදටත් මේ යුදවරුන් පවත්වනවා. ඕක තමයි පෙසාක් නැත්නම් පාස්කු මංගල්‍ය කියලා කියන්නේ. එතකොට මගේ දරුවනේ මේ පෙසාක් එක නැත්නම් මේ පාස්කුව අපි කරන්න ඕනේද? සමහර ක්‍රිස්තියානි අය කරනවා. නමුත් තේරුමක් නැහැ. ඒ දන්නවද? ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ තමා ඒ පෙසාක් බැටළු පැටියාණෝ. ස්නාපක ජෝහන්තුමා මේ ජේසුස් වහන්සේ දැක්ක ගමන් කියනවා මෙන්න මුළු ලෝකෙම පාප උසුලන්න යන බැටළු පැටියාණෝ කියලා. ජේසුස් වහන්සේ කියන ඒ සැබෑ බැටළු පැටියාණෝ පිළිබඳව මේ අනාගත වාක්‍යයක් හැටියට තමයි දෙවියන් වහන්සේ මේ මංගල්‍ය මේ යුදෙවරුන්ට දුන්නේ. එතකොට මේ මංගල්‍ය මේ පාස්කු මංගල්‍ය කොහොමද අපිට අදාළ වෙන්නේ? මෙන්න මෙහෙමයි. අපිත් පාපය නැමැති මිස්ර දේශයේ වහල්ලේ හැටියට උන්නානේ. එතකොට අපිව ඒ පාපයෙන් මුදව ගන්න කවුරුත් හිටියේ නැහැ. මොනවා කළත් අපිට පාපයෙන් එළියට එන්න පුළුවන් කමක් තිබ්බේ නැහැ. නමුත් බැටළු පැටියාණෝ ඇවිත් අපි වෙනුවෙන් මැරුණා. උන්වහන්සේ අපි වෙනුවෙන් ලේ හැලුවා. ඒ ජේසුස් වහන්සේගේ ලේවලට ඵලය තියෙනවා මුළු ලෝකයේම පාපය ඉවත් කරන්න නැත්නම් සෝදලා පවිත්‍ර කරන්න. ආමෙන්. එතකොට ජේසුස් වහන්සේගේ ලේ වලින් සෝදලා පවිත්‍ර කරපු අපි පවිත්‍ර කරන ලද අපි ගැලවීම ලබලා මිස්ර දේශයෙන් එළියට ඇවිල්ලා ස්වර්ගය නැමැති කානාන් දේශයට ගමන් කරමින් ඉන්නවා. තාම අපි පොරොන්දු දේශයට ගිහිල්ලා නැහැ. මැද ඉන්නේ. පොරොන්දු දේශය කියන්නේ කොහෙද? ස්වර්ගය. නරකාදියට යන්න හිටපු අපි පොඩ්ඩක් මිස් වෙලා තිබ්බනම් නැත්නම් ජේසුස් වහන්සේ හඳුනන්නේ නැති වෙලා හිටියානම් ඉවරයිනේ. මරණා නම් ඉවරයි නේද? හැබැයි මැරෙන්න කලින් ජේසුස් වහන්සේ අපි වෙනුවෙන් ආවා. ලේ පූජා කරා. අපිට දීලා තියෙනවා ගැලවීම කියලා ආශිර්වාදයක්. ඒ නිසා අපිට ඇවිල්ලා හැමදාම පෙසක්. අපිට අවුරුද්දක් ගානේ සමරන්න නෙමෙයි අපිට හැමදාම පෙසක්. ඇයි? උන්වහන්සේ මැරිලා අපිට උන්වහන්සේ ලේ පූජා කරලා අපිට ඒ ගැලවීම දීලා තිබෙනවා. එතකොට අපි හැමදාම සතුටින් ඉන්න පුළුවන්. හැමදාම අපිට මේ පෙසක් එක සමරන්න පුළුවන්. මොකද අපි එළියට ආවා. දැන් අපි ස්වර්ගයට යන ගමන් ඉන්නේ. ජේසුස් වහන්සේ මගේ දරුවනේ ඔය බැටළු පැටියාණන් හැටියට මැරෙද්දී නැත්නම් ඕක කරද්දී කොහොමද කරේ කියලා මම ඔයගලන්ට චුට්ටක් කියලා දෙන්නම්. ජේසුස් වහන්සේ නියම දේවල් ටිකක් කරා උතන. ජේසුස් වහන්සේට ඕන වුණා මේ ජේසුස් වහන්සේ මියගිය ඒ කාලේ හරියට ඒ පෙසාක් එකටම මැරෙන්න. ඒ පාස්කු දවසට මැරෙන්න. මොකද උන්වහන්සේ බැටළු පැටියාණෝ නම් හරි වෙලාවට මැරෙන්න ඕනනේ. එහෙනම් පෙසාක් දවසේම උන්වහන්සේ මැරෙන්න ඕනේ. ජේසුස් වහන්සේගේ කාලේ බොහෝ යුදෙව්වරු බොහෝ රටවල් වල ජීවත් වුණා.
ඒ කාලේ මේ ඊශ්‍රායල් දේශයේ සිටිතත් තිබ්බ මොකද්ද? ඔය බොහෝ රටවල් වල ජීවත් වෙච්ච මේ යුදෙව්ව බොහෝ අය හැම මේ අවුරුද්දක් පාසා ජෙරුසලමට එනවා. පාස්කුවට හරියටම සතියකට කලින් තමයි ඔය මේ යුදෙව්වරුන් බොහෝ රටවල් වල ඉන්න අය යුදෙව්වරුන් මේ ජෙරුසලමට එන්නේ. ඊටත් කලින් මේ අය මේගොල්ලන්ගේ ගෙවල් වල ඇවිල්ලා මේ නෑදෑයන්ගේ යාළුවන්ගේ ගෙවල් වල නතර වෙලා ඉඳලා ඒගොල්ලෝ මේ ජෙරුසලමට ඉස්සල්ලාම ඇතුල් වෙන්නේ හරියට පාස්කුවට දවස් 7කට කලින්. එදා ඉඳන් දවස් 7ක් මේ ඒ දේව මාලිගාවේ තියෙනවා මේ එක එක විවිධ වැඩසටහන්, එතකොට ගීතිකා එක එක කාරණා, එතකොට යාක්ෂා තියෙනවා, පූජා තියෙනවා. එතකොට මේ පූජා මේ පාස්කුවට සූදානම් වීමේ දවස් 7ක් තියෙනවා. ඉතින් ඒකට සහභාගී වෙන්න ඒ අය ජෙරුසලමට ඇවිත් මේ ඇතුල් වෙන්නේ කවදද? පාස්කුවට හරියට දවස් 7කට කලින්. එතකොට කට්ටිය ජෙරුසලමට ඇතුල් වෙනකොට සෑහෙන ජන සමූහයක් මේ එනවනේ. මොකද වෙන වෙන රටවල් වල ඉන්න යුදෙව්ව ඔක්කොම ඔතන එනවනේ. නමුත් මෙතන ජේසුස් වහන්සේ නිය වැඩක් කරා. මොනවද දන්නවද කරේ? උන්වහන්සේ මේ ගෝලයන්ට කිව්වා මම මේ ජෙරුසලමට ඇතුළු වෙන්නම් අමුතු විදිහකට. හැම කෙනාම මාව බලන විදිහට මං ඇතුළු වෙන්නම්. ඔයගොල්ලෝ ගිහිල්ලා ගේන්න මේ කොටුළු පැටියෙක්ව කවුරුත් නැග්ගේ නැති කොටුළු පැටියෙක්ව ගේන්න කියලා ජේසුස් වහන්සේ කියනවා. එතකොට මේ ඇයි දන්නවද මේ කවුරුත් මේ නැග්ගපු නැති කොටුළු පැටියෙක්ව ගේන්න කියලා කියන වෙන හේතුවක් නිසා නෙමෙයි. ඌට තමයි දන්නේ නැත්තේ මේ කොහොමද යන්නේ කියලා. ජේසුස් වහන්සේ උගේ පිට නැග්ගහම නැගලා මේ ජේසුස් වහන්සේ උගේ පිට නැගලා උඩ නැගලා ඉඳගත්තාම උගේ කන් දෙකෙන් අල්ලගත්තම ඌ උඩ පණී එහෙට මෙහෙට යයි කෑ ගහයි මිනිස්සු ඔක්කොම බලයි අයිසේ මොකද්ද මේක තේරුමක් නැති වැඩක් මේ ආදයක් කරන්නේ කවුද මේ කියලා කිඳ මන්ද කරයි කියලා මිනිස්සු ඒක නිසා තමයි මේ ජේසුස් වහන්සේ කියන්නේ මේ ගෝලයන්ට ගිහිල්ලා මේ කවුරුත් මේ නැගපු නැති කොටලුවෙක්ව ගේන්න කියලා. එතකොට මේ වගේ මේ මිනිස්සු හැමෝම මන් දිහා බලනකොට උඹලා කෑ ගහපල්ලා මේ දාවිද්ගේ පුත්‍රයාණන්ට හෝසන්නා වේවා කියලා කෑ ගහන්න කියලා මේ ජේසුස් වහන්සේ කිව්වා. ඒ වගේම මේ ඔය අතු කොළ ටිකක් කඩාගෙන ඒව වනවන මේ දාවිද්ගේ පුත්‍රයාණන්ට හෝසන්නා වේවා කියලා කෑ ගහපල්ලා කියලා ගෝලයන්ට කිව්වා. එතකොට මේ මිනිස්සුන්ට සාමාන්‍ය පුරුද්දක් තියෙනවන්නේ එක්කෙනෙක් කෑ ගහනකොට දෙන්නෙක් තුන්දෙනෙක් කෑ ගහනකොට අනිත් ඉන්න මිනිස්සුත් කෑ ගහනවා. ඉතින් මේ ගෝලයන්ට ඔක තේරුනේ නැහැ ජේසුස් වහන්සේ මේ මොනවද කරන්න යන්නේ කියලා. දැන් ජේසුස් වහන්සේ මොකද කරන්නේ? අර මේ ගෙනාපු බැටළු කොටුවගේ උඩ නැගලා ඉඳගෙන හිතන්න දැන් කවුරුත් උගේ පිටේ නැගලා නැහැ. ඌ දන්නේ නැහැනේ මිනිසුන් අරන් කොහොමද යන්නේ කියලා. ඌ ප්‍රථම වතාවට තමයි උගේ පිටට මිනිස්සෙක් නැග්ගේ. ජේසුස් වහන්සේ නැගලා ඉන්නවා. ජේසුස් වහන්සේ උගේ මේ ඇඟේ නැගපුවාම ඌ කෑක ගහ එහෙ මෙහෙ දඟලනකොට ගෝලේ ටිකද මොකද කරේ? ඔන්න මේ ජේසුස් වහන්සේ කියපු විදිහටම දාවිද්ගේ පුත්‍රයාණන්ට හෝසන්නා වේවා කියලා මේ ගෝලයෝ ටික මේ ගෑ ගහන්න පටන් ගත්තා අර අතු කෑලි ටිකත් වනවන. එතකොට මේ වෙලාවේ එතන හිටපු අර අනිත් ජන සමූහයෝ මේ දන්නේ නැහැනේ මේ කවුද කියලා. ඒ අය මොකද කරේ? ඒ මිනිස්සුත් ඔය ගෝලයොත් එක්ක එකතු වෙලා කෑ ගහන්න පටන් ගන්නවා මේ දාවිද්ගේ පුත්‍රයාණන්ට හෝසන්නා වේවා කියලා ඒ මිනිස්සුත් කෑ ගහන්න ගන්නවා. ඔන්න ඔහොම තමයි මේ ජේසුස් වහන්සේ ඔය මේ පාස්කුවට ඇතුල් වෙන්න ඔය ජෙරුසලමට ඇතුල් වෙන්නේ ඔන්න ඔහොම තමයි. ඒ කාලේ මේ පාස්කුව මේ මොනවාද දේව මාලිගාවේ උත්තම පූජකයා හැටියට හිටපු කෙනාගේ තමයි නම මගේ දරුවනේ යාගේ නම තමයි කායිපස්. එතකොට කායිපස්ට මේ මිනිස්සු ගිහිල්ලා කියන මොනවාද මේ මාර වැඩක් නේ. මිනිස්සු සේරම වගේ හැමදාම එනවා මේ පාස්කුවට එනවා ඇවිල්ලා එනවා. හැබැයි මේ එක මිනිහෙක් විතරක් මේ කොටලු පැටියෙක්ව උඩ නැගලා එනවා. ඒ මිනිහයාට මේ දාවිද්ගේ පුත්‍රයා කියලා හෝසන්නා කියලා මේවා කියලා කෑ ගහනවා කියලා මේ මිනිස්සු ගිහිල්ලා කායිපස්ට කියනවා. පූජකතුමනේ මොකද්ද මේ අපේ යුදෙව් සංස්කෘතිය රකින්න ඕන කියලා මේවා කියලා ගිහිල්ලා දැන් කායිපස්ට මේ කතන්දරය මේ මිනිස්සු ගිහිල්ලා කියනවා. කායිපස් අහනවා අයිසේ මේ ඕන එකක් වෙච්චාවේ ඕන දෙයක් වුණාවේ. පාස්කුව ඉවර වෙනකල් අපි මුකුත් කලබල කරන්න හොඳ නැහැ.
පාස්කුව ASCII ඕක විසඳන්න ගියොත් ලොකු ප්‍රශ්නයක් වෙනවා. ඒක නිසා අපි පාස්කුව ඉවර වෙලා මොකක් හරි අපි ඕකට කරමු කියලා කායිපස් මේ මිනිස්යන්ට කියනවා. හැබැයි ඕක මේ එහෙම වුණා නම් ජේසුස් වහන්සේට වැඩේ වරදිනවා. ඇයි? පාස්කු බැටළුව හැටියට මැරෙන්න බැරි වෙන උන්වහන්සේට. මොකද පාස්කුව ඉවර වෙලා උන්වහන්සේව කුරුසපත් කරා නම් වැඩක් නැහෙනේ. හරියට පාස්කුවටම උන්වහන්සේ මැරෙන්න ඕනේ. නැත්නම් උන්වහන්සේ මරන්න ඕනේ. තේරුණාද මං කියන දේ? එතකොට ඕකට තමයි ඔය ජේසුස් වහන්සේ දැන් ඔය සෙට් කරන්නේ. සතියකට කලින්ම පටන් ගත්ත ගේම දෙන්න. එදා ඉඳන් ඔය සීන් එකනේ කොහොම හරි මේ එදා ඔය සීන් එක වුණා. එතකොට කොහොම හරි ඔතන ඔලිව කන්ද එහා පැත්තේ තියෙන බෙතානියේ ඉන්න මේ ලාසරස්ගේ නිවසට ගිහිල්ලා රෑ එහෙ ඉඳලා අය පහුවදාම ජේසුස් වහන්සේ උදේ ඇවිල්ලා මොනවද දන්නවද කරන්නේ? උන්වහන්සේ ඔය දේවමාලිගාවට රිංගලා ඒකේ බඩු විකුණන ඒ මිනිස්සුන්ට අයට ගහලා මේස පෙරලලා එතකොට සල්ලි ටික අරන් විසි කරලා ඔන්න හෙන කේස් එකක් දානවා ජේසුස් වහන්සේ දැන් මේ දෙවෙනි දවසේ. ඔන්න ආයේ මොකද කරන්නේ මේ මිනිස්සු ගිහිල්ලා දුවකලා යනවා කායිපස් ළඟට ගිහිල්ලා කියන පූජකතුමනි යන්න පොරක් ඇවිල්ලා මේ දේවමාලිකා විනාශ කරනවා ඔක්කොටම ගහනවා බඩු මුට්ටු පෙරලනවා දැන් එතන මේ මොකද්ද එන ප්‍රශ්නයක් කියලා අහනවා. එතකොට පූජකතුමා අහනවා කවුද කියලා ඔන්න අහනවා. එතකොට මේ මිනිස්සු කියන පූජකතුමනි අර ඊයේ මේ කොටොළුවෙක් පිට උඩ නැගලා ආවේ එන්නේ මේ මෑන් තමයි කියලා මේ මිනිස්සු කියනවා. එතකොට ඔන්න ඔතන ඔය පේනවාද ඔය ජේසුස් වහන්සේ මොකද කරන්නේ අවුස්සපු විදිය. ඒ මිනිස්සුන් අවුස්සපු විදිය. උන්වහන්සේට ඕන වුණා මේ පාස්කුව කරලා ඉවර වෙලා ඒ මිනිහට මොනවා හරි කරමු කියලා කියන තත්වයෙන් පාස්කුව තිබ්බද ඒකට කලින් අපි මේ මිනිහට මොනවා හරි කරමු කියන තත්වයට මිනිසුන්ව ගේන්න. ඇයි? එතකොට තමයි ජේසුස් වහන්සේට පුළුවන් වෙන්නේ පාස්කු බැටළුව හැටියට මැරෙන්න. නැත්තම් තේරුමක් නැහැනේ. ජේසුස් වහන්සේ මේ වැඩේ කරා. එතකොට ඒ අය මොකද කරන්නේ? ඒත් ඉවසුවා. පස්සේ මේ ගෝලයෝ මේ ජේසුස් වහන්සේට දේවමාලිකාව පෙන්වන බලන්නකො මේක මාර ලස්සනයිනේ. එහිමෙම කියලා දේවමාලිකාව ජේසුස් වහන්සේට පෙන්වනවා. ජේසුස් වහන්සේ මොකද කරන්නේ? මේ ගෝලයන්ට විතරක් ඇහෙන්න නෙමෙයි හයියෙන් කෑ ගහලා කියනවා මොනවද කියන්නේ? උඹලා මේවා දකින්නවා නේද? මං කියන්නම්. එක ගලක් උඩ එකක් මේවා නැති වෙන්න ඒවා කුඩු වෙන්න යනවා බං කියලා ජේසුස් වහන්සේ මේ කියනවා අතන වටේ හිටපු මිනිසුන්ටත් එක්ක ඇහෙන්න. මොනවද කියන්නේ? එක ගලක් උඩ ගලක් තියෙන්නේ නැති වෙන්න මේක කුඩු වෙන්න යනවා විනාශ වෙන්න යනවා කියලා මේ දේවමාලිකාව ගැන ජේසුස් වහන්සේ හයියෙන් කෑ ගහලා කියනවා. එතකොට දන්නා මිනිස්සු මොකද කරන්නේ? දැන් මේ මිනිස්සුන්ට තව දවස් කීපයක් තියෙන්නේ පාස්කුව මේ සමරන්න. ඒගොල්ලෝ කියන මේ අපිට මේ දේවමාලිගාව තමයි මේ අපිට තියෙන ලස්සනම තැන. මේක අපේ ආත්මික ගොඩනැගිල්ල. මේක එක ගලක් නැති වෙන්නම කුඩු යනවා කියලා මිනිස්සු කැළඹිලා මොකද කරන්නේ? ආයේ දුවනවා කායිපස් ළඟට ගිහිල්ලා එක මිනිහෙක් මෙන්න මෙහෙම කෑ ගහලා මෙන්න මෙහෙම කියලා මෙන්න මෙහෙම දේවමාලිගාවට සාප කරනවා කියලා ඔන්න කායිපස් ළඟට ගිහිල්ලා ආයේ මේ මිනිස්සු කියන. එතකොට කායිපස් අහනවා කවුද යුදෙව්වෙක්ද? එතකොට මේ මිනිස්සු කියනවා ඔව් අර ඊයේ මේ ඔක්කොටම ගහලා මේ දේවමාලිකාවේ ප්‍රශ්නයක් ඇති කළේ අර මේ කොටලුව උඩ නැගලාවේ කියලා මිනිස්සු කායිපස්ට කියනවා. එතකොට මේ කාලය තුල ජේසුස් වහන්සේ මගේ දරුවනේ මේ ජෙරුසලම් වල හිටපු යුදෙව්වන්ව ඒ උත්තම පූජකයා වන කායිපස්ව ඒ වගේම ඒ උත්තම පූජකයාගේ මාමා වන හන්නා කියන මේ මිනිස්යාව මේ මිනිස්සුන්ව අවසන් වැඩ කළේ ඒ අය පාස්කුව පැත්තකින් තියලා ඉස්සල්ලාම මේ මිනිහට මොනවා හරි කරලා මේ මිනිහව නැති කරලා දාමු කියලා කියන තත්වයකට ගේන්නයි. දැන් තේරුණාද ඔයාලට? එතකොට බලන්න ජේසුස් වහන්සේ අපිට කොච්චර ආදරේ නිසා කොච්චර දඟලලා තියෙනවද? කොච්චර දේවල් කරලා තියෙනවද නේ? උන්වහන්සේ බලන්න කොච්චර දේවල් සෙට් කරලා තියෙනවද? අපි වෙනුවෙන් ඒ වෙලාවට මැරෙන්න. ඒ වගේම අර මිනිස්සුත් එක්ක කරා. ජේසුස් වහන්සේ මොනවද දන්නවද කළේ? පාස්කුව පටන් ගත්තු වහම පාස්කු කෑම දුන්න ගෝලෙන්ට.
ඔයගොල්ලෝ දන්නවද යුදෙවරුන්ගේ දවස පටන් ගන්න කීයටද? සවස 6ට විතර. ඉර බහින්නවත් එක්කම තමයි ඒගොල්ලන්ගේ දවස පටන් ගන්න. යුදෙවරුන්ගේ දවස පටන් ගන්නෙ. එතකොට ඉර බැස්සහම යුදෙවරුන් කන කෑම මොනවාද? රෑ කෑම. එතකොට යුදෙවරුන්ගේ රෑ කෑම තමයි මගේ දරුවනේ ඒගොල්ලන්ගේ දවසේ පළවෙනි කෑම. ඒගොල්ලන්ගේ පළවෙනි දවසේ පළවෙනි කෑම. ඒගොල්ලන්ගේ ඉර බහිනවත් එක්කම දවස පටන් ගත්තා කියන්නේ ඊට පස්සේනේ රාත්‍රී කෑම ගන්නෙ, රාත්‍රී භෝජනය. රාත්‍රී භෝජනය කියලා යුදෙව්වන් අනුභව කරන්නේ ඒගොල්ලන්ගේ පළවෙනි කෑම. කාලා ටිකකට පස්සේ නිදා ගන්නවා. උදේ නැගිටලා ඒගොල්ලන්ගේ දෙවනි ආහාරය නැමැති උදේ ආහාරය ගන්නවා. එතකොට යාළගේ දවසේ අවසාන ආහාරය තමයි මොකද? දිවා ආහාරය. ඕක මේ අපේ සමහර අයට පොඩ්ඩක් තේරෙන්නේ නැහැ. අපි හිතනවා මේ අපිට පළවෙනි කෑම උදේ කෑමනේ. රාත්‍රී භෝජනේ තමයි අපේ අවසාන කෑම. ඒක නිසා අපි හිතනවා මේ ජේසුස් වහන්සේත් මේ ගෝලයන්ට අවසාන කෑම දුන්නා කියලා. නෑ. Taman මේ පාවා දෙමු ලැබුවේ රාත්‍රී කියලා කියන්නේ පාස්කු පටන් ගත්තා. තේරුණාද? එතකොට ජේසුස් වහන්සේ පාස්කු කෑම දුන්නේ. එතකොට තමයි ජේසුස් වහන්සේ මේ පාස්කු පටන් ගත්තම. එතකොට තමයි මේ පාස්කු කෑම දුන්නේ. ඒ රාත්‍රී කෑම දීලා උන්වහන්සේ මේ ජෙත්සෙමනට ගිහිල්ලා උන්වහන්සේ අත්අඩංගුවටපත් වෙනවා. පාස්කුවේදී උන්වහන්සේ අහුවෙලා අර බැටළුවාට කරා වගේ අර පාස්කුවේදී බැටළුවාට කරා වගේ පාස්කු දවසනේ මේ බැටළු පැටියව අල්ලලා මේ ගෙනල්ලා මරන්නේ. මරන්නේ කීයටද? සවස 6ට දවස ඉවර වෙනවා නම් රැට මරණේ දූතයා එන්නේ යනවා නම් ඒ කාලේ මිස්ර දේශයේ මෙතන ෆ්‍රිජ් ඒ කියන්නේ සීතකරණ තිබුණේ නැහනේ. ඒ නිසා මරනවා නම් මරන්න ඕනේ සවස් 3ට. සවස් 3ට බැටළුවාව මැරුවනම් තමයි හරියට ඒ ලේ ආලේප කරලා මේ මස් උයලා රාත්‍රී කෑම සූදානම් කරන්න පුළුවන් වෙන්නේ. එතකොට කලින් මැරුවනම් නරක වෙනවා. පස්සේ මැරුවනම් වෙලා නැති වෙනවා උයන්න. ඒ නිසා උන්වහන්සේ යේසුස් වහන්සේ හරියටම බ්‍රහස්පතින්දා රෑ පළවෙනි කෑම නැමැති ඒ පාස්කු කෑම ගෝලෙන්ට කන්න දීලා උන්වහන්සේ අත්අඩංගුවටපත් වෙලා පහුවෙන්දා හවස හරියට 3ට සියලු දේ නිමාවිය කියලා උන්වහන්සේ මැරුණා. හරියට අර පාස්කු බැටළු පැටියා මැරුණු වෙලාවටම ජේසුස් වහන්සේත් මැරිලා තැන්පත් කරනු ලැබුවා. ආමෙන්. ආමෙන්. බලන්න ඒක තමයි මගේ දරුවනේ ජේසුස් වහන්සේගේ ක්‍රමය. පාස්කු බැටළුව හැටියටම උන්වහන්සේ මැරුණා. උන්වහන්සේ පාස්කු බැටළුව විතරක් නෙමෙයි. දන්නවද ඒගොල්ලන් මේ මස් කනවා කියලා කියන්නේ. ඒගොල්ලන්ගේ මේ යුදෙවරුන්ගේ ප්‍රධාන ආහාරය මගේ දරුවනේ මේ මස් නෙමෙයි. ඒගොල්ලන්ගේ ප්‍රධාන ආහාරය ඇවිල්ලා රොටි. ඒගොල්ලෝ මොනවා කෑවත් රොටිත් එක්ක තමයි කන්නේ. එතකොට රොටි තමයි මේ යුදෙවරුන්ගේ ප්‍රධාන ආහාරය. එතකොට ජේසුස් වහන්සේ මේ බැටළු පැටියා හැටියට ලේ වගුරුවලා උන්වහන්සේගේ ශරීරය නැමැති ඒ මස් කන්න දුන්න විතරක් නෙමෙයි. මොනවද කිව්වේ රාත්‍රී භෝජනයේදී? මේ රොටි නුඹලා වෙනුවෙන් කැඩෙන මාගේ ශරීරය. එතකොට ජේසුස් වහන්සේ මගේ දරුවනේ මස් විතරක් නෙමෙයි රොටිත් උන්වහන්සේ. ඇයි උන්වහන්සේ කිව්වේ නැද්ද? ජීවනදායක රොටි මමයි කියලා. එතකොට රාත්‍රී භෝජනේ මස් කොටස විතරක් නෙමෙයි. රොටි මස් දෙකම උන්වහන්සේ. එතකොට ජේසුස් වහන්සේ හරියටම පාස්කු දවසේ ඒ වෙලාවෙම මැරිලා අපිට ගැලවීම දුන්නා. එතකොට පාස්කුව මගේ දරුවනේ අපිට වැදගත්ද? ඔව්. මොන පාස්කුවද? ජේසුස් නැමැති ඒ බැටළුවා පූජා වුණු පාස්කුව. ඒකට සංකේතයක් වුණු ඒ යුදෙවරුන්ගේ පාස්කුව නිසා දෙවියන් වහන්සේට ප්‍රශංසා වේවා. අපි මේ පාස්කුව සමරන්න අවශ්‍ය නැහැ යුදෙවරුන්ගේ පාස්කුව. මොකද අපේ පාස්කුව මගේ දරුවනේ සැමරිලා ඉවරයි. අපි ගැලවීම ලැබලා ඉවරයි. අපි දැන් ස්වර්ගයට යන ගමන් ඉන්නේ. ආමෙන්. හලෙලුයා. එතකොට මගේ දරුවනේ මේක තමයි පාස්කුව නැත්තම්
පෙෂාක් කියලා කියන්නේ. ඉතින් මම හිතනවා මේ පාස්කුව හෙවත් මේ පෙෂාක් ගැන ඔයාලා අද යම් දෙයක් අද දවසේ ඔයාලා ඉගෙන ගන්න ඇති කියලා මම හිතනවා මේ ඉගැන්වීම තුළ. එහෙනම් හැම කෙනෙකුටම ජේස්පීටයි අපි ආයෙ හම්බෙමු. අපිට සුබ දවසක්.